අපි හැමෝම ආස කරපු Windows 10 operating system එක 2023 ජනවාරි 31න් පස්සේ අපිට තවදුරටත් බලා ගන්න වෙන්නේ නැහැ කියලා Microsoft එකෙන් කියලා තියෙනවා. මොකක්ද මේ කතාව? You are watching CREATIVEARTLK. Microsoft එකෙන් කියන විදිහට 2023 ජනවාරි 31න් පස්සේ official Microsoft store එකේ නැත්නම් site එකේ අපිට Windows 10 operating system එක තවදුරටත් download කරගන්න වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේක direct sell කරන එකත් Microsoft එකෙන් සම්පූර්ණයෙන්ම නවත්තලා තියෙනවා. මේකට reason එක විදිහට යාලා කියන්නේ Windows 10 operating system එක 2025 ඔක්තෝබර් 14 වෙනිදා discontinued වෙන්න නියමිතයි. ඒ කිව්වේ මොකක්ද? ඒ කියන්නේ හරියටම Windows 7 වලට Windows 8 වලට වෙලා තියෙනවා වගේ තවදුරටත් Windows 10 එකට අපිට updates නැත්නම් support එක බලා ගන්න වෙන්නේ නැහැ. කලබල වෙන්න එපා. ඒක දැම්ම නෙමෙයි වෙන්නේ. ඒක වෙන්න තව ගොඩක් කල් තියෙනවා. ඒ කියන්නේ 2025 ඔක්තෝබර් 14න් පස්සේ තමයි මේ OS එක discontinued වෙන්නේ. Windows 10 operating system එක Microsoft site එකේ බලා ගන්න නැති වුණාට එයාලා කියන විදිහට අපිට හැකියාව තියෙනවා වෙනත් sources වලින් අපිට මේක download කරගන්න. ඒ වගේම තමයි third party license keys අපිට use කරලා මේ software එක originally activate කරගන්න පුළුවන්. නැත්නම් අපිට license කරගන්න එයාලා තවදුරටත් chance එක දීලා තියෙනවා. මෙතනදී වෙන්නේ අපිට එයාලගේ official site එකේ download කරගන්න බලා ගන්න වෙන්නේ නැහැ. ඒ වෙනුවට අපිට බලා ගන්න වෙන්නේ Windows 11 operating system එක. ඒ වගේම තමයි එයාලගෙන් අපි direct ගන්න බලාපොරොත්තු වෙනවා නම් operating system එක sell කරන එකත් නවත්තලා තිනවා. ඒ වෙනුවටත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැත්නම් එයාලගෙන් purchase කරන්න හැකියාව තියෙන්නේ Windows 11 OS එක විතරයි. ඒ වගේම ඔයාලා මේ වෙද්දිත් Windows 10 operating system එක පාවිච්චි කරනවද? හැබැයි ඔයා original නෙවෙයි use කරන්නේ. ඔන්න ඔයාලට chance එකක් තියෙනවා Windows 10 key එකක් අරගෙන ඒ key එකම Windows 11 එකටත් use කරන්න. අපි මෙහෙම හිතමුකෝ. ඔයා මේ වෙද්දි Windows 10 operating system එක පාවිච්චි කරනවා original එකක් නෙවෙයි. ඔයාලට හැකියාවක් තියෙනවා ඉතාමත් අඩු මුදලකට key එකක් purchase කරන්න. ඒ වගේම තමයි ඔයාගේ ID එකක් තියෙනවා නම් ඉදිරි දවසකදී Windows 11 වලට switch වෙන්න. අනිවාර්යෙන් අපි 11 වලට switch වෙන්න ඕනේ. ඒකට reason එක තමයි Windows 10 එක අපිට update සහිතව බලා ගන්න පුළුවන් වෙන්නේ 2025 ඔක්තෝබර් වෙනකන් විතරයි. ඉතින් මේ වෙද්දී අපි Windows 11 වලට හුරු වෙලා තියෙන්න ඕන අපේ computers වලට install කරගෙන තියෙන්න ඕන. ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ link එකක් තියෙනවා Keysfan website එකේ. ඔයාලට කරන්න තියෙන්නේ මේකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය කරන key එක purchase කරන්න. මෙතනදී Windows keys විතරක් නෙවෙයි. ඔයාලට හැකියාව තියෙනවා Microsoft Office package එක ඕනනම් ඒකට අවශ්‍ය original license keys මෙතනින් පාවිච්චි කරන්න. ඊළඟට ඔයාලට එන ප්‍රශ්නයක් තමයි මේ keys lifetime ද කියලා. අනිවාර්යෙන්ම ඒක guarantee කරන්න පුළුවන් මේ keys ඔයාලට lifetime පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ තියෙන link එක select කරලා යන්න මේ site එකට. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන license key එක තෝරගන්න. මෙතනදී ඔයාලට කැමති payment method එකක් දෙන්න පුළුවන්. PayPal එක උනත් මෙතනදී දීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ සරලවම මේ key එක purchase කරන්න. ඒ විතරක් නෙමෙයි Keysfan website එකේ 24/7 customer service එකක් බලා ගන්න පුළුවන්. බැරි වෙලාවත් ඔයාලට key එක purchase කරාට පස්සේ මේක එන්න delay වුණොත් ඔයාලට හැකියාව තියෙනවා එයාලත් එක්ක email through ගනුදෙනු කරලා මේ key එක ඉක්මනින්ම අරගන්න. ඒ වගේම තමයි මොකක් හරි issue එකක් තියෙනවා නම් key එක වැඩ කරන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා නම් එතනදිත් මේ customer support එක ඔයාලට අරගැනීමේ හැකියාව තියෙනවා. තවදුරටත් ඔයාලට මේ key එක ඉතාමත් අඩු මුදලකට ගන්න පුළුවන්. ඔයාලා Windows key එකක් purchase කරනවා නම් JD50 කියන key එක use කරන්න. එතකොට ඔයාලට 150ක discount එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා Office package එකට අදාළ key එකක් purchase කරනවා නම් JD62 කියන එක use කරන්න. එතකොට ඔයාලට 166ක discount එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලා Windows 10 පාවිච්චි කරනවා නම් සමහර වෙලාවට ඔයාලට මේ වෙද්දි හිතලා ඇති ඉදිරියේදී මං Windows 10 පාවිච්චි කරද්දී මං key එකක් හරි අරගෙන මේක active කරගත්තා කියමුකෝ. මට මේකට updates එයිද? security updates එයිද? ඒකට කිසිසේත්ම බය වෙන්න එපා. Microsoft ආයතනය මේ විදිහට ජනවාරි 31න් පස්සේ download සහ direct sell කරන එක නැවතුවට Windows 10 එකට තියෙන support එක නවත්තලා නැහැ. ඒක continue වෙනවා 2025 ඔක්තෝබර් මාසේ වෙනකම්ම. ඒ කියන්නේ ඔයාලා Windows 10 මේ විදිහ පාවිච්චි කරනවා නම් security update ඒ වගේම feature updates වගේ දේවල් ඔයාලට කිසිම අඩුපාඩුවකින් තොරව ලබා ගන්න පුළුවන්. තව අවුරුදු දෙකක් එහෙම් පිටින්ම තියෙද්දි Windows 10 වලට මේ වගේ decision එකක් ගන්න මම හිතන විදිහට තව හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි එයාලගේ අලුත්ම operating system එක වන Windows 11 එකට ගොඩක් දෙනෙක්ගේ අවධානය ගන්න. ඒකට reason එක අපි හැමෝම දන්න කාරණයක්නේ. තව දුරටත් අපි 10 දෙනෙක්
දෙනෙක් ගත්තොත් ඒ 10 දෙනාගෙන් වැඩි ප්‍රතිශතයක් පාවිච්චි කරන්නේ Windows 10 operating system එක. ඉතින් අපි individual person ලා අමතක කරලා මේක company level එකෙන් නැත්නම් organization level එකෙන් ගත්තොත් තාම companies වල ගොඩක් අය පාවිච්චි කරන්නේ Windows 10 operating system එක. ඉතින් අනිවාර්යයෙන්ම තව අවුරුදු දෙකක් තියෙද්දි Windows 10 එක discontinue කරන්න මම හිතන්නේ මෙච්චර වේලාසන මෙයාලා මේ වගේ decision එකක් ගන්න නැත්තේ Windows 11 එකට ලොකු focus එකක් ගන්න වෙන්න ඕන. ඒ වගේම තමයි අපිට ඉදිරියේදී Microsoft website එකේ store එකට ගියත් අපිට Windows 10 බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඒ වෙනුවට මෙයාලා promote කරන්නේ Windows 11 operating system එක. මේ වෙද්දි Windows 11 වලට TPM requirement එක තවම තිබ්බත් ඔයාලට හැකියාව තියෙනවා කිසිම illegal method එකක් නැතුව TPM step එක skip කරලා Windows 11 ඔයාලගේ ඕනම computer එකකට install කරගන්න. ඉතින් ඒ ගැනත් අනිවාර්යෙන්ම content එකක් ඕන නම් comment section එකේ comment කරන්න. ඒ ගැන content එකක් ඕන කියලා ඉදිරියේදී මම ඒ ගැන content එකක් වෙනම අරන් එන්නම්. ඒ වගේම Windows 11 OS එක release වෙලා මේ වෙද්දි අවුරුද්දක් විතර වෙනවා. ඔයාලා දැනගන්න කැමති නම් මගේ user experience එක කොහොමද Windows 11 පාවිච්චි කරද්දී මම එදිනෙදා video edit කරද්දී photo edit කරද්දී මට මොන වගේ issues වලටද මේ 11 එකත් එක්ක face කරන්න සිද්ධ වුනේ. ඉතින් ඔයාලා Windows 11 එකට දැන් switch වෙන්න යනවා නම් මේක stable ද මේකේ ප්‍රශ්න නැද්ද මේ ගැන හැම දෙයක්ම ඔයාලට දැනගන්න පුළුවන් special content එකකින්. ඉතින් ඒකත් ඕන නම් අනිවාර්යෙන්ම comment section එකේ add කරන්න ඒ සම්බන්ධව video එකක් ඕන කියලා. ඒ වගේම තවමත් ඔයා Windows OS එක license කරගෙන නැත්නම් ඔයාලට හැකියාව තියෙනවා discount එක market එකේ තියෙන අඩු price එකට Windows key එකක් purchase කරන්න. ඒ වගේම Office key එකක් purchase කරන්න. description area එකේ links note down කරලා තියෙනවා. ඒවත් click කරලා අනිවාර්යයෙන්ම site එකට ගිහිල්ලා බලන්න. මේ ගැන ඔයාලගේ අදහස් මොනවාද? Windows 10 තාම පාවිච්චි කරනවද නැත්නම් Windows 11 එකද ඔයා පාවිච්චි කරන්නේ? ඔයාලගේ user experience එක කොහොමද Windows 11 එකත් එක්ක තියෙන? මේ හැම දෙයක්ම අපි comment section එකේ කතා කරමු. comment කරන්නත් කියලා හැමෝටම invite කරනවා. මේ වගේ videos විතරක් නෙමෙයි. අපි video editing ගැන, Photoshop ගැන, YouTube කරන්නේ කොහොමද, thumbnails හදන්නේ කොහොමද? මේ වගේ ගොඩක් content කතා කරලා තිනවා. ඉතින් ඒවත් බලන්න අනිවාර්යෙන්ම අපි subscribe කරලා bell notification එක press කරන්න කියලා හැමෝටම මතක් කරනවා. ඉතින් ආයෙත් අලුත් tutorial එකක් video එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම Steve Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.